ජීවිතේ ගොඩදාගන්න පුළුවන් පොඩි රහසක් කියන්නද? මම මේ කිව්වට පස්සේ ඔයාලට තේරෙයි ඔයාගේ ජීවිතෙත් කොහේ හරි තැනක හිර වෙලා තියෙනවා නම් ඉස්සරහට යන්නේ නැති ගතියක් වගේ තේරෙනවා නම් මෙන්න මේක දැනගත්තන් පස්සේ ඔයාගේ ප්‍රශ්නෙට විසඳුම මම ගාව තියෙනවා. මම හොයාගත්ත දේ තමයි එකම එක ඍණාත්මක හැඟීමක් ඇති ඔයාගේ ජීවිතේ ඉස්සරහට යන්න නැතුව පස්සට අදින්න. One negative emotion will cause your life to be stagnated in one place. මොකද්ද මේ ඍණාත්මක හැඟීම? මේ ऋणात्मक හැඟීම තමයි කාට හරි දොස් පැවරීම. කාට හරි බ්ලේම් කිරීම. ඔය කිසිම හේතුවකට මේක අතාරින්නේ නැහැ. මේ දොස් පැවරීම නවත්තන්නේ නැහැ. කිසිම හේතුවකට මේක අතාරින්නේ නැහැ. මොකද ඒක මනසෙන් ඔයා ඒක ලොක් කරගෙන තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඔයා දකින්න ඇති මිනිස්සු ඉන්නවා හොඳ හැකියාවන් තියෙන අවස්ථා හම්බ වෙනවා. නමුත් ඉදිරියට යන්නේ නැහැ. ඇයි මේ? ඉදිරියට යන්නේ නැත්තේ ජීවිතයේ යාගේ ගමනේ කොහෙදී හරි කවුරු හරි මිනිස්සෙක් ඉඳලා ඔන්න වැඩේ ඉර කරගෙන. අපේ මොලේ හරි කැමති මේ වගේ නෙගටිව් දේවල්. ඒ කියන්නේ ඍණාත්මක දේවල්, දුක හිතෙන අවස්ථා, පාඩු වෙච්ච අවස්ථා, පසුතැවීම වෙච්ච අවස්ථා ලොක් කරලා තියාගන්නවා, රඳව ගන්නවා. ඕක තමයි අපේ මනසේ තියෙන මායාවන් වලින් එක. ඒකට අහු වෙන්න එපා. එයා හරි කැමති මේවා ලොක් කරලා තියාගන්න. මොකද මේ සාමාන්‍යයෙන් සතුටු හිතන දෙයට වැඩිය දුක හිතන දේවල් ඔයාලට මතක හිටිනවා වැඩිපුර. ඇයි ඒ? ඒක තමයි මනසේ මායාව. දැන් මගේ මාතෘකාවෙන් එළියට පොඩ්ඩක් මං එනවා සරලව මේක ජීවිතයට ගන්න පුළුවන් ඕගොල්ලෝ රිලේෂන්ෂිප් වලට. මොකක්ද දන්නවද? ඔයාට අහන්නත් පුළුවන් නැත්නම් ඔයත් මේක කියනවා වෙන්න පුළුවන්. මම හැමදාම මේක කරනවා. ඔයා හැමදාම මේක කියනවා. කියලා අර දොස් පවරන්නේ. නේ ඔයා හැමදාම දිනපතා කරනවා නෙමෙයි. නමුත් අරක ලොක් වෙලා තියෙන ඔළුවේ. අන්න ඒක තමයි ඔයා හැමදාම කියනවා කියලා කියන්නේ. තේරුණාද? ඒ වගේ නැත්තම් කවදාවත් කියන්නේ නැහැ නෝ මට හැමදාම I love you කියනවා කියලා තේරුණා. ඉතින් අර ඒක අර ඒ මනසේ තියෙන මේක ඒක තේරුම් ගන්න. මේ මනසේ මායාව තේරුම් ගත්තා නම් මේක හරි සරලයි. හරි. ඕක තමයි මේ රිලේෂන්ෂිප් පැත්තට මම පොඩ්ඩක් ගියේ. ඒක අපි ආයෙම මගේ මාතෘකාව. මිනිස්සු හරි කැමති කාට හරි දොස් පවරන්න. ඇත්ත. ඒක සාමාන්‍ය දෙයක්. ඔයාට ලොකු පාඩුවක් කරා නම් දැන් මොකක් හරි ඉතරිදීමක් වුණා නම් අද පාඩුවක් සිද්ධ වුණා නම් ඔයාට කලකිරුණා නම් අන්න එතකොට ඔයා දොස් පවරන්න ඕනේ අනිවාර්යයෙන්ම මනුස්සයාට. හරි? නමුත් මේ මනුස්සයාට දොස් පැවරීම තුල ඔයා කරන්නේ ඔයාගේ ජීවිතේ පසුපස්සට අදීමක්. ඒක නවත්තන්න ඕනේ. හැමතිස්සෙම මම කියන්නේ මම මේ කියන්නේ හැමදේම මගේ ජීවිතේ එක්ස්පීරියන්ස් වලින් ලබා ගන්න දැනුම තමයි මම ඔයගොල්ලන්ට ෂෙයා කරන්නේ. ඉතින් මම පොඩි කතාවක් කියන්නම්. මටත් ওই වගේ දෙයක් තිබ්බා. ඒක ගොඩාක් පස්සට යනවා. මොකද මගේ පාසල් කාලේ වෙච්ච දෙයක්. එක්තරා ගුරුවරයෙක් හිටියා. මම එතකොට හිටියේ 8 වසරේ. 8 වසරේ කියන්නේ පොඩි ළමයෙක්. ඒ ගුරුවරයා මට බොරු චෝදනාවක් කරලා මගේ මුළු නම කැත කරන විදියට මට චෝදනාවක් එල්ල කරා. ඒ චෝදනාව කොච්චර මට බලපෑවද කිව්වොත් ඒක මගේ යාළුවන්ට, මගේ ඉස්කෝලේ හිටපු යාළුවන්ට බය කරලා උන්ට ගහලා බලෙන් ලියුම් ලියුවා මට විරුද්ධව මම මේම කරද්දක් කරා කියලා. ඒක මට සෑහෙන්න මානසිකවත් ලොකුවට වැදුනා. මොකද ඒ වගේ කාලෙක එහෙම ප්‍රශ්නයක් එනවා කියන්නේ තරුණ ළමයෙක්ට ලොකු මානසික පීඩනයක්. නමුත් එතනදී මම වැටුන්නේ නැහැ. මම ශක්තිමත්ව හිටියා. නමුත් මම ඔය කියන ගුරුවරයාත් එක්ක මම සෑහෙන වෛරයක් බැඳගත්තා. මේ මිනිස්සයා මට මේක කරපු හින්දා මට සෑහෙන දුරට මගේ ඒ කියන්නේ අවුරුදු මං හිතන්නේ 2-3ක් විතර ගියා මට මගේ ආයි නම හදාගෙන පොඩ්ඩක් ඒ වුණාට දැනටත් මගේ යාළුවෝ ටික ඉස්කෝලේ මගේ මේ මිතුරෝ ටික තාම ඉති විහිළු කහළු කරනවා ඒ සම්බන්ධ. නමුත් ඒ වුණාට කිසිම මේක නැහැ. අපි ඔක්කොම දැන් වැඩි හිටියෝ. ඒ වුණාට ඒක දැන් අර ජෝක් එකක් විදිහට නෑ. නමුත් මේ මොහොතේ මේ පීඩනය මට සෑහෙන අමාරු වුණා. මං අහුවා මගේ අම්මගෙන් ගිහිල්ලා අම්මේ ඔයා හිතනවාද මං එහෙම දෙයක් කරා? මගේ අම්මා මට කිව්වා පුතා මං ඔයා ගැන දන්නවා. මට ඒක තමයි ශක්තියක් වුණේ ඒක තුලින් යන්න. ඉතින් අන්න එතනදී මේ වෙච්ච ප්‍රශ්නේ මං තේරුම් ගත්ත මගේ මානසික ශක්තිය. මොකද වෙන ළමෙක්ට ওই කාලේ එහෙම දෙයක් වුණා නම් අද කාලේ වගේ නම් මේ බෙල්ල වල දාගෙන හරි මොනවා හරි ඒ වගේ ලොකු තීරණ ගන්න තරම් ලොකු මානසික පීඩනයක් ඒක. ලේසි දෙයක් නෙමෙයි. හරි. නමුත් ඒ වුණාට මං ඒකෙන් එළියට ආවා. මං ඊට පස්සේ ඉස්කෝලෙන් අවුට් වෙලා පොඩි රස්සාවක් එහෙම කරන්න පටන් ගත්තා. නමුත් මෙන්න මාර ගුරුවරයාටම සමාව දීලා නැහැ. ගුරුවරයා ඒ කරපු දේ ඉස්කෝලේ අවුට් වෙනකම් මේක කිව්වා. මම මෙයා මේක කරපු හින්දා මට මේක වුණේ නැහැ. මේක වුණේ නැහැ. මට මෙතනට යන්න බැරි වුණා. මට අරක් කරන්න බැරි වුණා. මට මගේ සෙට් එක හදාගන්න බැරි වුණා. මගේ සෙට් එක කැඩුනා. මම එතකොට තමයි අපේ ඉස්කෝලේ කොල්ලෝ ඉන්නවනේ සෙට් හදාගෙන ටිකක් අර ගැන්සි හදාගන්නවනේ. ඒක හදාගෙන එන කාලේ. එතකොට මගේ කොල්ලෝ ටික ඔක්කොම කැඩුනා. ඒ ප්‍රශ්න හින්දා. ඉතින් ඒ වගේ ඔන්න දොස් පවර තමයි මං හිටියේ. එතකොට ඔන්න මට පොඩි රස්සාවකුත් හම්බුණා. සාමාන්‍ය රස්සාව පොඩි පඩියකට වැඩ කරේ. නමුත් මොන්න මට තේරෙනවා මගේ ජීවිතය ඉස්සරහට යන්නේ නැහැ. හිර වෙලා ලොකු හිරවීමක්. ඔන්න ඔතන තමයි මම තේරුම් ගත්තේ මෙන්න මේ ගුරුවරයාට මම දොස් පවරන එක තමයි මගේ පසුබෑස්මට හේතුව. මං අතෑරියා. එලින්ම මං ඒක ඔළුවෙන් අයින්ම කරලා දැම්මා. එච්චර ලොකු පීඩනයක් තිබිලත් මං ඒක අයින් කරා. වැඩක් නැහැ. ඒ මනුස්සයාටත් මොකක් හරි ප්‍රශ්නයක් තියෙන්නේ නැති. මොනවා හරි ආත්තියක ඉන්නේ නැති ඒ කාලේ. ඒක හින්දා තමයි එයා ඒක
මගේ තුළින් ඒ ප්‍රශ්න තුළින් යන්න ඇති ඒ වගේ මං හිතලා මං අතෑරියන් පස්සේ මං අද ඉන්නේ මේ තැන ඉන්නවා රයිට් ඒක අතෑරීමෙන් තමයි මං ඉගෙන ගත්තේ මෙන්න මේ වගේ කාට හරි දොස් පවර තමුගේ මනසට ඒ සිතුවිල්ල එනවා කියන්නෙම වාගේ ජීවිතේ ඉරගෙන ඊට පස්සේ ඒකෙන් මං ඉගෙන ගත්තනේ දැනුම් ඉගෙන ගත්ත ලෙසන් එකෙන් මං මගේ ජීවිතේ ඉස්සරහට ගියා එතකොට මට ඊට වැඩිය පාඩු කරපු මිනිස්සු මගේ බිඳපු අවස්ථා තියෙනවා මං හිත රිදිච්ච අවස්ථා මූල්‍ය වශයෙන් පාඩු කරපු මං විශ්වාස කළා සල්ලි දීලා ඒව දෙන්න නැතුව ඒ වගේ ගොඩක් ප්‍රශ්න වෙලා තියෙනවා නමුත් ඒ කිසිම කෙනෙක්ව කිසිම විදිහකට දොස් පවරගෙන මගේ ජීවිතේ ආපස්සට ඇද්දේ නැහැ. ඒ වෙච්ච හැම දෙයකටම මං එම දොස් පවරපාරිට යනනම් අද මම මේ ඉන්න තැනක් නැහැ. ඉතින් ඕක තමයි මගේ එක්ස්පීරියන්ස් මට හොඳටම විශ්වාසයි. ඔයාට ඔයිට සමාන හෝ ඔයිට එහා ගිය තියෙන්න පුළුවන්. නමුත් ඔයගේ තියෙන බලපෑම කොච්චර වැඩිද අඩුද කොහොම වුණත් තමුන්ට මේක ප්‍රතිඵලය එන්නේ ඔයගේ ජීවිතේ ගොඩ යන්නේ එන්න මේක අත්හැරපු දවසට තමයි. එහෙනම් අදින් පස්සේ කිසිම වෙලාවක කාටවත් දොස් පවරගෙන බ්ලේම් කරගෙන ඔයාගේ ජීවිතේ පස්සට ඇදගන්න එපා. ඔයාගේ ජීවිතේ ඉස්සරහට යන්න. නැත්තම් වෙන්නේ ඔයාගේ එක තැන කැරකෙන රෝදයක් වගේ මේක එක තැන වීල් එක කැරකි තියෙනවා. ඔයා ඉස්සරහට යන්නේ නැහැ. ඉතින් ඔයා ඉස්සරහට යන්න ඕන නම් මේක හදාගන්න, මේක අයින් කරන්න, මනස ක්ලියර් කරගන්න, කාටවත් දොස් පවරන්න යන්න එපා. මනසින් ඒක අත්හරින්න. ඔයාගේ ජීවිතේ වීල් එක ඔන්න කැරකිලා ඔයා ඉස්සරහට යනවා. ඉතින් හැමතිස්සෙම හිතන්න මගේ ජීවිතේ සතුටට වග කියන්න ඕනේ මම. මගේ ජීවිතේ සාර්ථකත්වයට වග කියන්න ඕනේ මම ඉඩ දෙන්නේ නෑ. මගේ ජීවිතේ කඩාකප්පල් කරන්න එක මගේ ජීවිතේ මගේ වගකීම. මගේ වගකීම ඔයාගේ වගකීම. ඔබේ වගකීම මතක තියාගන්න. එහෙනම් ජය වේවා. අයිබෝවන්.